හායි යාළුවනේ, කොහොමද ඔයාලට? මම හිතනවා ඔයාලා හොඳින් ඇති කියලා. ඉතින් මම අදත් ගෙනාවේ දිය ඇල්ලක් ගැන. මීට කලිනුත් මම දිය ඇලි දෙකක් ගැන වීඩියෝ දාලා ඇති. ඒ තමයි බබරකන්ද දිය ඇල්ල සහ අනිත් අලංකාරම දිය ඇල්ලක් වන දියලොම දිය ඇල්ල ගැන. ඉතින් යාළුවනේ, මම තවත් අලංකාර දිය ඇල්ලක් ගැන ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. ඒ තමයි කුරුඳු දිය ඇල්ල. කුරුඳු ඔයෙන් පටන්ගෙන මහවැලි ගඟ දක්වා ගලා බසින මෙම දිය ඇල්ල පිහිටා ඇත්තේද නුවරඑළිය දිස්ත්‍රික්කයේය. මෙහි උස මීටර් 206කි. නුවරඑළිය නගරයෙන් කිලෝමීටර් 30ක් පමණ දුරින් ඇති වනාන්තරය මැද පිහිටා ඇති නිසා මේ ඇල්ලේ අසිරිය දැක බලා ගැනීම සඳහා වැඩි දෙනෙකුගේ පැමිණීම සිදු නොවේ. මෙය අලංකාරම දිය ඇලි වලින් එකක් ලෙස හැඳින්විය හැක. විනෝද සංචාරකයින්, ඡායාරූප ශිල්පීන් හා ස්වභාවයට ආදරය කරන අය අතරද ප්‍රසිද්ධය. වැඩි දෙනෙකුගේ පැමිණීම සිදු නොවන නිසා පරිස්සමින් යා යුතු ස්ථානයකි. අද මේ වීඩියෝවෙන් කුරුඳු දිය ඇල්ල ගැන විස්තර දැනගන්න ඇති. තවත් ලස්සන වීඩියෝවකින් අපි හමු වෙමු. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා..